ඔබ තවමත් හෙටක් ගැන බලාගෙන ඉන්නවද? මතක තියාගන්න, සාර්ථක මිනිස්සු හෙටක් ගැන බලාගෙන ඉන්නේ නැහැ. ඔබේ හීනවලට තියෙන ලොකුම බාධාව ඔබේ කම්මැලිකමයි. මේක පරද්දන්න අදම මේ තත්පර පහ නීතිය පාවිච්චි කරන්න. යම් වැඩක් කරන්න කම්මැලිකම දැනෙද්දි ආපස්සට ගණන් කරන්න. 5 4 3 2 1. දැන් වහාම ඒ වැඩේ පටන් ගන්න. ඔබේ මොළයට ඔබව රවට්ටන්න ඉඩ දෙන්න එපා. තීරණය තියෙන්නේ ඔබේ අතේ. අද කරන පොඩි වෙනස හෙට ඔබේ ජීවිතයම වෙනස් කරයි. මේ වගේම ජීවිතේ දිනන රහස් දැනගන්න දැන්ම Rising X Sinhala subscribe කරන්න. අපි එකතු වෙලා දිනමු.